හරියන ඔන්න අද තව වීඩියෝයින් වාලා මුණ ගැහෙන්න ආවා. අද වීඩියෝ එකේදී අපි කතා කරන්න යන්නේ RGB ලයිට් එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් අදත් මතක් කරනවා ඔබ subscribe කරන්න, වීඩියෝ එක යාළුවොත් එක්ක share කරන්න, Instagram Facebook follow කරන්න, ඔයාලගේ තියෙන අදහස් ප්‍රශ්න හැම දෙයක්ම පහලින් comment කරන්නත් කියලා. අපි එහෙනම් මේ සර්කිට් එක හදාගන්නේ කොහොමද කියලා බලන්න කලින් මේක ගැන විස්තර ටිකක් දැනගෙන ඉමු. මේ සර්කිට් එක වැඩ කරන්න 12 volt input විදුලියක් ලබා දෙන්න ඕනි. සර්කිට් එකෙන් 12 volt LED දැල්වන්න පුළුවන් විදිහට outs 3ක් එනවා. සර්කිට් එකේ එක out එකකට LED දෙක ගානේ 12 volt strip 6ක් අපිට සවි කරගන්න පුළුවන්. මේ සර්කිට් එක වැඩ කරන්නේ අපි හැමෝම දන්න multi vibrator සර්කිට් එක වැඩ කරන විදිහට. ඒ කියන්නේ මේ සර්කිට් එකේ light system වෙන්නේ condenser discharge එකෙන්. දැන් එහෙනම් අපි බලාගන්න යමු මේ සර්කිට් එක හදාගන්න ඕන වෙන components මොනවද වගේම මේක හදාගන්නෙත් කොහොමද කියලා. අපිට මේ සර්කිට් එක හදාගන්න ඩොට් බෝඩ් එකක් ඕනි කරනවා. C826 transistors 3ක්, 10 ohms resistors 3ක්, 220 UF condensers 3ක්. ඉතින් ඔන්න ඔය ටික තමයි මේ සර්කිට් එක හදාගන්න ප්‍රධාන වශයෙන් ඕනි වෙන්නේ. දැන් එහෙනම් අපි බලමු කොහොමද මේ component ටික එකතු කරගන්න තියෙන්නේ කියලා.